හෙට 15 වෙනිදා දවස් අමතක කරගන්න එපා. 15 වෙනිදා කියන්නේ අපිට රිලව් ගණන් කරන්න තියෙන දවස. ඉතින් හෙට 15 වෙනිදා උදේ 8ට 8 ඉඳන් 8:05 වෙනකන් රිලව් ගණන් කරන්න තියෙනවා. සියලුම දෙනා ඒ වෙනුවෙන් සහභාගී වෙන්න කියලා අපි ආරාධනය කරනවා. ඉතින් ඊයේ දවසේ 13 වෙනිදා දවසේ වාර්තා වුණු වෙබ් පුවත් පිළිබඳ විස්තරාත්මක වැඩසටහන අරගෙන අදත් මම ආවා. අයිබෝන් කියලා ඔයගොල්ලෝ හැමතැනම පිළිගන්නවා. සුපුරුදු පරිදි වෙබ් පත්තරේ වැඩසටහනකට වෙබ් එකේ තියෙන පත්තරේ කියවන්න කම්මැලි වෙලාවටයි වෙබ් එකේ තියෙන පත්තරේ කියවන්න වෙලාවක් නැති වෙලාවටයි ඔන්න මම අදත් අරගෙන ආවා මේ නෙවඩන් වෙබ් පත්තරේ. ඉතින් රට පුරා පාතාල වෙඩි තැබීම් යම්කිසි ප්‍රමාණයකට අඩු වෙලා තිබුණා. නමුත් දැන් ආයෙත් ඒක වර්ධනය වෙමින් තිබෙන බව තමයි අපිට පේන්න තියෙන්නේ. ඊයේ දිනේදී වෙඩි තැබීම් දෙකක් වාර්තා වුණා. එහි එක් වෙඩි තැබීමක් සම්බන්ධ පුවතට තමයි අපි අවධානය යොමු කරන්නේ. මේක නිවුස් 19 වාර්තා කරලා තියෙන්නේ. හිටපු බන්ධනාගාර නිලධාරියෙක් වෙඩි තබා ඝාතනය කළා කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. ගාල්ල අක්මීමන තලගහ ප්‍රදේශයේදී බූස්ස බන්ධනාගාරයේ හිටපු නිලධාරියෙකුට වෙඩි තබා ඝාතනය කළා තියෙනවා. ඉතින් 13 වෙනිදා පස්වරුවේ ඔහුගේ නිවසටම පැමිණි නාදුනන තුවක්කුකරුවෙකු මෙම වෙඩි තැබීම සිදු කරලා පලා ගිහිල්ලා කියනවා කියලා තමයි අක්මීමන පොලිසිය සඳහන් කරලා තියෙන්නේ. වෙඩි තැබීමෙන් හිටපු බන්ධනාගාර නිලධාරියා එම ස්ථානයේම ජීවිතක්ෂයට පත් වෙලා තියෙනවා. මෙලෙස ජීවිතක්ෂයට පත්වත්තේ 61 හැවිරිදි බූස්ස බන්ධනාගාරයේ බන්ධනාගාර අධිකාරිවරයෙකු ලෙස පුද්ගලයෙක් කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. මෙම බන්ධනාගාර අධිකාරිවරයා පසුගිය වසරේ මාර්තු මාසයේදී විශ්‍රාම ලබා ඇති බවත් වාර්තා වෙනවා. කෙසේ වෙතත් කවුරුන් විසින් කුමන හේතුවක් මත ඝාතනය සිදු කළේද යන්න මේ වනතෙක් තොරතුරු අනාවරණය වෙලා නැහැ කියලා තමයි මේ පුවතේ සඳහන් කරලා තියෙන්නේ. පුද්ගලයාට වෙඩි තැබීම සිද්ධි මොහු බන්ධනාගාර අධිකාරිවරයෙක් ලෙස කටයුතු කරලා තියෙනවා. අපි දන්නේ මේකට මේකේ පොඩි තියෙන හෝඩුවාවක් මේකට සම්බන්ධද නැද්ද කියන්න අපි දන්නේ. නමුත් මේ පොඩි ලෙසි කියන පාතාලකල්ලි සමාජිකයා මීට කලින් බන්ධනාගාර නිලධාරීන්ට මරණ තර්ජනය කරලා තිබුණා. නිලධාරීන් 4 දෙනෙකුට ඒ 4 දෙනාගෙන් එක්කෙනෙක් තමයි මේ විදිහට ඝාතනය වෙලා තියෙන්නේ. ඉතින් තාමත් හරියට තොරතුරු තහවුරු කරගෙන නැහැ. ඔහු විසින් කරන ලද්දක්ද වෙන අය විසින් කරන ලද්දක්ද පාතාලකල්ලියෙන් කරාද නැත්නම් මොකක් හරි පෞද්ගලික ආරෝපයකට මේක වුණාද එහෙම තාම මොකුත් අනාවරණය වෙලා නැහැ. ඉතින් අපි බලමු මේකේ තොරතුරු ඉස්සරහට කුමන ආකාරයකින් මේ ඝාතනය සිද්ධ වෙලා තියෙනවද කියන එක. මේකෙදි පොඩි බයක් තියෙනවා නිදහසේ Tamanට රාජකාරී කරන්න විදිහක් නැද්ද වගේ සැකයක් නිලධාරීන්ට මතුවෙනවා. ඉතින් එහෙම සැකයක් මතුවෙන එක සාධාරණයි. ඉතින් රජයේ පැත්තෙන් වහාම මේ නිලධාරීන්ගේ ආරක්ෂාව තහවුරු කරන්න කටයුතු කරන්න. ඒත් එක්කම පාතාලයේ ඕනට වඩා සෙල්ලම් දානවා වැඩි. ඉතින් මේකට පොලිසිය තවදුරටත් බලාගෙන ඉන්නේ නැතුව හැකියක්මන් මේ පාතාල අපරාධකරුවන් අත්අඩංගුවට ගැනීමේ ක්‍රියාවලිය කඩිනම් කරලා මොවුන් නීති ඉදිරියට පමුණවන්න නීති ඉදිරියට පමුණවලා මොවුන්ට දඬුවම් නියම කරන්න කියන ඉල්ලීම තමයි අපි කරන්නේ. අනිත් එක තමයි මේ කවුරුත් කතා නොකරන කාලීන මාතෘකාවක් තියෙන මේකෙදි මේ එල්ලා මැරීම කියන එක නැවතත් ශ්‍රී ලංකාව තුළ නීතිගත විය යුතුයි. මේ අපරාධ ක්‍රමයෙන් වැඩි වේගන යන්නේ. දැන් අපරාධ ටිකෙන් ටික වැඩි වේගන යනවා. ඉතින් මේක උත්තරම ස්ථානයකට එනවා කොයි වෙලේ හරි. ඉතින් මේ අපරාධ කැල්ලි මඩ පැවැත්වීම සඳහා ඉක්මන් මැදිහත්වීම පොලිසිය පැත්තෙන් කරලා මේවා කරුණාකරලා නවත්තලා දෙන්න. මොකද ජනතාවගේ ආරක්ෂාව තහවුරු කරන්න මේවත් එක්කම මේවට හදිසි මෙහෙයුම් ක්‍රියාත්මක කරලා ඔයගොල්ලෝ ගාව ලිස්ට් එක තියෙන ලිස්ට් එක අත්අඩංගුවට ගන්න කරන ක්‍රියාමාර්ග දැඩි කරන්න කියන ඉල්ලීම පොලිසිය පැත්තෙන් කරනවා. ඒත් එක්කම මේ අපරාධ කල්ලි අතර ගැටීමකින් මේ යන්නේ අපරාධ කල්ලික සමාජිකයන් නම් එයත් නීති ක්‍රියාත්මක කිරීමේදී ගැටලුවක් බවට පත් වෙනවා. මොකද සමහර යම් නඩු කටයුතු වල සාක්ෂිකරුවන් තමයි එසේ මිය යන්නේ. ඉතින් ඔවුන්ව නීතිය ක්‍රියාත්මක කරන තුරු ඔවුන්ව ආරක්ෂා කරගන්න ඕන. නීති ක්‍රියාත්මක කළ උණු දඬුවම් පමුණවන තුරු ඔවුන්ව ආරක්ෂා කරගන්න ඕන. ඉතින් පාතාලයේ මඩින්න කියලා පොලිසිය ආයුධ පෙන්වන්න යන්න අවශ්‍යතාවයක් නැහැ. ඒ සඳහා ලබන නීතිමය මැදිහත්වීම මීට වඩා වේගවත් කරන්න. එතකොට මේ පාතාලයේ කෙසේ හෝ යම්කිසි ප්‍රමාණයකට අඩු කිරීමේ හැකියාව පවතී කියලා අපි විශ්වාස කරනවා. තව නිවුස් එකක් තියෙනවා අපි ගමු. මේක දිවෙන තමයි වාර්තා කරලා තියෙන්නේ. මේ ක්‍රීඩා පොත සුමේදගේ හෙල්ල ලෝකෙම හොල්ලයි කියලා තමයි හෙඩ්ලයින් එකේ සඳහන් කරලා තියෙන්නේ. අපි බලමු නිවුස් එකට ගිහිල්ලා ශ්‍රී ලංකාවේ හෙල්ල විසිකිරීමේ ඉස්ලාමින් ශ්‍රී ලංකාවේ වාර්තා හිමි කරගෙන සිටින මල්ල ක්‍රීඩකයෙකු වන සුමේද රණසිංහ 2025 වසරේ හෙල්ල විසිකිරීමේ පිරිමි ලෝක ශ්‍රේණිගත කිරීම වල පළමු ස්ථානයට පත්ව ඇත. ඒ දෙවෙනි ස්ථානයේ රුමේෂ් පතිරගේට හිමි වෙලා තිබුණා කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. ඉතින් සුමේද රණසිංහට අපි කණ්ඩායමත් අපි උණුසුම් සුබපැතුම් එක් කරනවා. ලක්මාතාව රණින් බැබළවීමට ලක්මාතාවගේ කීර්තිය ඔප්නැංවීමට
ඔබ කරන කැපවීමට බෙහෙම ස්තුතියි කියලා තමයි අපිට කියන්න තියෙන්නේ. ඒ වගේම ක්‍රීඩා අමාත්‍යාංශයේ පැත්තෙන් මේ මණ්ඩල ක්‍රීඩකයෝ අපේ රට ඇතුලේ ඉතාමත් දක්ෂ ක්‍රීඩක ක්‍රීඩිකාව පිරිසක් ඉන්නවා. ඉතින් ඔවුන්ව හඳුනාගෙන ඔවුන්ට කිසි පුහුණුව දීලා ඒ වෙනුවෙන් ටිකක් රජයෙන් වැඩි වියදමක් කරලා මේ මණ්ඩල ක්‍රීඩාව ඉහළට ගන්න අවශ්‍ය කරන කටයුතු සිදු කරන්න කියලා අපි ක්‍රීඩා අමාත්‍යාංශය පැත්තෙන් ඉල්ලා සිටිනවා. ඒත් එක්කම කොළඹ ටයිම්ස් වාර්තා කරලා තියෙන පොතක් තියෙනවා. අපි ඒකට අවධානය යොමු කරමු. සහල් මිල ගැන විශේෂ දැනුම් දීමක් කියලා තමයි මේකේ සඳහන් කරලා තියෙන්නේ. සහල් වල උපරිම සිල්ලර මිල ගණන් වල කිසිදු වෙනසක් සිදු කර නොමැති බව පාරිභෝගික කටයුතු පිළිබඳ අධිකාරිය 13 වෙනිදා නිවේදනය කළා තියෙනවා. ඉතින් මේකේ වැඩිදුරටත් සඳහන් කරලා තියෙනවා මේ පරණ කියපු මිල ගණන් 220, 230, 240, 260 කියන මිල ගණන් වලට තාමත් එන්නේ පාලන මිලට ක්‍රියාත්මක වෙනවා කියලා. ඉතින් ඒ මිලට ගන්න හාල් නම් කොහෙවත් නැහැ. ඒක ඉස්සරෝ කියන්නේ බෑ. හරි. ඒ මිලට හාල් නැහැ වෙළඳගලේ. නමුත් ඒ මිල ක්‍රියාත්මක වෙනවා කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. මේත් එක්කම තව නිවුස් එකක් තියෙනවා මේකේ. වෙළඳුන් 4070කට නීතිමය පියවර කියලා තමයි මේකේ හෙඩ්ලයින් එකේ සඳහන් කරලා තියෙන්නේ. 12 වන දිනය වෙනුවට උපරිම සිල්ලර මිලට වඩා වැඩියෙන් සහල් අලෙවි කිරීම සම්බන්ධයෙන් වෙළඳසැල් 5500කට අධික සංඛ්‍යාවක් වටලලා තියෙනවා. පාරිභෝගික කටයුතු අධිකාරිය සඳහන් කළේ එහිදී උල්ලංඝනය කිරීම සම්බන්ධයෙන් වෙළඳුන් 4070කට එරෙහිව නීතිමය පියවර අරගෙන තියෙනවා කියලා. මේ අතර සහල් ආශ්‍රිත වැරදි සඳහා වෙළඳුන් 1555 දෙනෙකුට එරෙහිව නීතිමය පියවර අරගෙන තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. මේට අධික මිල ගණන් යටතේ සහල් අලෙවි කළ වෙළඳුන් 462 දෙනෙක්, මිල ප්‍රදර්ශනය නොකළ වෙළඳුන් 1004 දෙනෙක් සහ සහල් සංගවා විකිණීම ප්‍රතික්ෂේප කළ වෙළඳුන් 89 දෙනෙක් ඇතුළත් කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. ඉතින් කෙසේ වෙතත් ඔන්න ඔය පාලන මිල කියන එක අයින් කරන ගමන් ඔය හාල් වෙළඳ පොළට සාමාන්‍ය පරිදි වෙළඳ පොළ තුල තිබීම දක්නට ලැබෙන්නේ නැහැ පාරිභෝගිකයන්ට. ඉතින් වැඩි මිලට තමයි ගන්න වෙන්නේ. ඉතින් ඔය පාලන මිල අයින් කරලා බලන්න මොකද වෙන්නේ කියලා. පාලන මිල අයින් කරලා මාස 6ක් තියන්න අනිවාර්යෙන් සහල් මිල පහත වැටෙනවා. ඒක තමයි වෙන්නේ. අපි ඊයේ වෙබ් පත්‍රයේ වැඩසටහනේදී සඳහන් කරා අර UNP එකේ සංවිධායකවරුන්ට පත්වීම් ලිපි ප්‍රදානය කිරීමේදී ඇතිවෙච්ච රාජ්‍යත සමග ඇතිවෙච්ච යම් ගැටලුකාරී තත්ත්වයේ ඒ වෙලාවේ නායකයා එකට දක්ව ප්‍රතිචාර සම්බන්ධව අපි කතා කරා. ඒ සම්බන්ධ පුවතක් තියෙනවා. අපි ඒකට අවධානය යොමු කරමු. කළුතර අලියෙක් දුරකථනයට කියලා තමයි හෙඩ්ලයින් එකේ සඳහන් කරලා තියෙන්නේ. මේක දිවයින වාර්තා කරලා තියෙන්නේ. කළුතර දිස්ත්‍රික්කයේ එක්සත් ජාතික පක්ෂ හිටපු දිස්ත්‍රික් නායක සහ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී ලක්ෂ්මන් විජේමාන්න මහතා සමගි ජන බලවේගයේ සමග එක් වෙලා තියෙනවා කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. ඉතින් මේ ලක්ෂ්මන් විජේමාන්න සංවිධායකවරයා ඊයේ යමක් අහනවා රනිල් වික්‍රමසිංහගෙන් ඒකට උත්තර දෙන්නේ නැහැ. ඒකට උරුණ වෙලා ගිහින් තමයි මේ ආකාරයට දැන් ටෙලිෆෝන් එකට බට් වෙලා දින්නේ. ඉතින් මෙහෙමයි. සජබේ කියන්නේ සජිත් ප්‍රේමදාස කියන්නේ එන්න ඕන කුණු ගොඩක් බාර ගන්නවා. ඒක ආයේ මොකද්ද හොඳද නරකද ඔය මොකක් හරි කමන්නේ. තමන්ගේ පිළට එනවා නම් ඕන කෙනෙක් ඒකට ඒ මල්ල ඇතුළට ඇදලා දාගන්න පක්ෂයක් තමයි සජබේ කියන්නේ. ඉතින් සැලුන් දොර ඇරලා තියෙන්නේ. හොට්ටුවත් ඒ වගේ. හොට්ටුවත් ආයේ ඉතින් ඕන කුණු ගොඩක් ඇතුළට දාගන්න. හරි. මේ පක්ෂ දෙකම එක වගේ. සජබෙත් එහෙමයි. ඒගොල්ලෝ එහෙම තමයි කටයුතු කරන්නේ. දැන් මේ පුදුම වෙන්න එපා. තව ටික දවසකින් රනිල් එක්ක තරහ වෙලා රාජ්‍ය සේනාරත්න ආයෙ ගිහිල්ලා රජපෙට එක්ුණොත් රාජ්‍ය සේනාරත්න බාර ගන්නවා. ඒ කියන්නේ සජිත් කියන්නේ එහෙම නායකයෙක්. ඉතින් මේ නායකයෝගේ කිසි වෙනසක් නැහැ. මේ පරණ සිස්ටම් එකට මේගොල්ලෝ තාමත් දුවන්නේ. හරිද? අනිත් එක මේ සංවිධායකවරුන්ට මේ මිනිස්සුන්ටත් යන්න තියෙන තැන් ඕවා තමයි. ඉතින් වෙන තැන් ඇත්තේ නැහැ. එක්කෝ වෙන දේශපාලන ගමනක් වෙනුවෙන් සූදානම් වෙලා වෙනම දේශපාලනයක් කරන්න පටන් ගන්න ඕනේ. එහෙම පටන් ගන්නෙ නැතුව පරණ කඳවුරු වෙත එහෙට මෙහෙට දිව්වා කියලා ඕගොල්ලොන්ට දේශපාලනිකව දිනන්න බෑ. ඒ වගේ පරණ දේශපාලන මූණු අරගෙන එහෙට මෙහෙට කලවම් කරලා කාඩ් කුට්ටම කොහෙට අල්ල ගැහුවත් දැන් පරාදයි. ඒක තමයි සජිත් අපිට කියන්න දෙන්නේ. ඉතින් අලුත් මූණු ටිකක් අරගෙන ওই කුට්ටමට එකතු කරලා ගහන්න බලන්න ඕගොල්ලොන්ට දිනන්න පුළුවන්. මේ පරණ මූණු කොහෙට එක්කලා ගැහුවත් පරාදයි කියලා තමයි අපිට කියන්න තියෙන්නේ. ආණ්ඩුවට 30 කුට්ටිගෙන් නිවේදනයක්. ඔන්න අගන්නු නිවේදනේ මේක නිවුස් 19 වාර්තා කරලා තියෙන්නේ. ඉල්ලාස් වෙලා ආණ්ඩුව පොහොට්ටුවට දෙන්න. මෙහෙම තමයි හෙඩ්ලයින් එකේ සඳහන් කරලා තියෙන්නේ. මෙහෙම කියලා තියෙන්නේ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී 30 කුට්ටිආරච්චි මෙම රජය ඉල්ලාස් වින් නැවත පොත්ජන පෙරමුණට බලය ලබා දිය යුතු බව ශ්‍රී ලංකා පොත්ජන පෙරමුණේ හිටපු මන්ත්‍රී 30 කුට්ටිආරච්චි තමයි පවසලා තියෙන්නේ. දැන් කොහොමද එහෙම කරන්නේ? මම කියන්නේ මේක කවුරු හරි නොදන්න කෙනෙක් කිව්වනම් හරි කමන්නේ. මේ මිනිස්සු දන්නේ නැහැ කියලා පිළිගන්න. පාර්ලිමේන්තුවේ හිටපු മന്ത്രിවරයෙක් කියනවා ඉල්ලාස් වෙලා පොහොට්ටුවට ආණ්ඩුව දෙන්න. පොහොට්ටු ඉන්න 3 දෙනාට ආණ්ඩුව දෙන්න කියන. පොහොට්ටු බහුතරයක් තියෙන ආණ්ඩුවක් කරන්න. ඉතින් මේ වගේ මෝඩයෝ ඇත්තම මේ වගේ මෝඩයෝ තවදුරටත් තියාගෙන ඉන්නවා කියන්නේ නාමල් රාජපක්ෂටත් ගමනක් නැහැ. නාමල් රාජපක්ෂටත් අපි කියන්නේ එයාට ගමනක් යන්න ඕන නම් මෙන්න මේ මෝඩයෝගේ කට වහලා පැත්තකට කරලා තියන්න. පැත්තකට කරලා තිබ්බේ නැත්තම් ඔය තියෙන ඡන්ද ටිකත් කැඩෙන එක තමයි වෙන්නේ ඉස්සරහට. හරි ඡන්ද අලුතෙන් නම් හැදෙන්නේ නැහැ. මාධ්‍යවේදී අදහස් දක්වමින් ඔහු මෙන්න මෙහෙම තමයි කියලා තියෙනවා. හරි. පහුගිය දිනවල නිහඬව සිටියත්
නාමල් රාජපක්ෂ මහතා තමයි ගමින් ගමට යමින් ක්‍රියාකාරී දේශපාලනය නියැලුණා කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. හරි. පහුගිය කාලේ නිහඬව හිටපු හින්දා නාමල් රාජපක්ෂට යම් කිසි තරමක් හෝ ඉහළට එන්න හම්බුණා. දැන් ආයේ කටහැරිය කියන්නේ මේ මිනිස්සයා නැවත වතාවක් වලපල්ලට යනවා. හරි. ගමින් ගමට මම කියන්නේ නාමල් රාජපක්ෂට ගමින් ගමට යද්දිවත් මේ වගේ එක්කන් යන්න එපා. තියෙන ඡන්ද ටිකත් කැඩෙන එක තමයි මේ වගේ එක්කන් ගියපුවම වෙන්නේ. ඉතින් මේ පිළිබඳව මීට වඩා හොයලා බලලා කටයුතු කරොත් හොඳයි කියලා තමයි අපිට කියන්න තියෙන්නේ. මේ කියලා තියෙන වැඩක් නැහැ. මේවා ඇත්තට මේව කතා කරන්න දේවල් නෙවෙයි. අනිත් මේකේ අන්තිමේට මෙයා කියලා දෙන්න මෙන්න මේ ජනතාව සියල්ල එකතු වෙලා මේ ආණ්ඩුව පළවා හරින්න කලින් ඉල්ලා ආස් වෙන්න. නැවත වතාවක් පොදුජන පෙරමුණේ ක්‍රියාකාරී කණ්ඩායම් වලට දෙන්න මේ රට කිරීමේ පළපුරුදු කණ්ඩායම ඒක. අපි සූදානම් මේ රටේ අනාගතය වෙනුවෙන් නායකත්වය දෙන්න නීතිය ක්‍රියාත්මක කරන්න දේශපාලන දඩේම නතර කරන්න. හරි. මරු ෂෝක්. ඇත්තටම මේ තිස්ස කුට්ටිට කියන්න තියෙන්නේ ඔයාලගේ පළපුරුද්ද අපි දැක්කා. ඔයාලගේ පළපුරුද්ද හින්දානේ මෙච්චර මේ කෙලවිලා තියෙන්නේ. පළපුරුද්දෙන් කරපු හරිය හොඳටම ඇති. දැන් කටවහගෙන පාඩුවේ ගෙදරට වෙලා ඔය තියෙන වත් අපිටියක් බලාගෙන පාඩුවේ ඉන්න. ආයේ වද දෙන්න එන්න එපා මිනිස්සුන්ට. ඔය දුන්න වදේ ඇති පොහොට්ටු සෙට් එක ඇවිල්ලා. හරි. ඒකත් වගේ තියෙන්නේ. ඉතින් නීතිය ක්‍රියාත්මක කරගන්න. නීතිය ක්‍රියාත්මක කරන විදිහත් දන්නවා. හරි. මාධ්‍යවේදීන් දඩයන් කරන විදිහ හරි. ඒගොල්ලෝගේ අමුතු නීතියක් නේ කැලෑ නීතිය නැවත වතාවක් රටට ඕනේ නැහැ. ඒ කැලෑ නීතිය ඕනේ නැති හින්දා තමයි මිනිස්සු වෙන කණ්ඩායමක් බලයට ගෙනාවේ. හරි. දේශපාලන දඩේම නතර කරන්න. ඉතින් මේක තමයි ඊළඟ කතාව. මේක තමයි ඇත්තටම මේ කියා ගන්න ඕනේ මේක අන්තිමේට කියලා තියෙන්නේ. ඉතින් දේශපාලන දඩයන් කියලා කන්නේ වැරදි කරපු අය නීති ඉදිරියට පැමිණීමේ ක්‍රියාමාර්ග දැන් සිදු වෙමින් පවතිනවා. ඒවට ඔයගොල්ලෝ මුහුණ දෙන්න. ඔයගොල්ලෝ වැරදි කළා නැත්නම් ඔච්චර ඔකට කියවන්න දෙයක්වත් නැහැ. බය වෙන්න දෙයක්වත් නැහැ. බය නැතුව වෙන්න ඒවට ඉදිරිපත් වෙලා ඒවට තමයි දෙන්න සහයෝගය දෙන්න. සහයෝගය දීලා තමයි නිවැරදි නම් නීති ඉදිරියේ නිවැරදි වෙයි. කිසි ප්‍රශ්නයක් නැහැ. දේශපාලන දඩයමක් නැහැ. එහෙම නිකම් බොරු මත ජනතාව තුළ හදන්න නැවතත් උත්සාහ කරන්න එපා. ජනතාව තේරුම් ගන්න මේ වගේ පුද්ගලයෝ නැවතත් මේ മന്ത്രി පුටුවල ඉන්නන්න කලින් දෙපාරක් හිතන්න කියලා අපි ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. තව අවුරුදු 5-10ක් යනකොට මේ කරපු ගියපුවා අමතක කරලා නැවතත් මේ වගේ මිනිස්සු නම් ගෙනල්ලා മന്ത്രി පුටුවල ඉන්නන්න එපා. ඒ ඉල්ලීම තමයි අපිට කරන්න තියෙන්නේ. ඒත් එක්කම නිවුස් 19 වාර්තා කරලා තියෙන තව නිවුස් එකක් වෙත අපි අවධානය යොමු කරමු. මේකේ හෙඩ්ලයින් එකේ සඳහන් කරලා තියෙන්නේ මෙහෙම മന്ത്രി සුගත් මැති සභේ තනතුරක් කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. පාර්ලිමේන්තු මන්ත්‍රී සුගත් ප්‍රසන්ත සිල්වා මහතා ආබාධ සහිත දැනැත්තන් සදාවන පාර්ලිමේන්තු සංසදයේ සභාපතිවරයා ලෙස පත් කරලා තියෙනවා. මෙම තෝරා පත් කර ගැනීම සිදුවේ කතානායක ජගත් වික්‍රමරත්න මහතාගේ ප්‍රධානත්වයෙන් එම සංසදයේ පසුගිය 11 වෙනිදා පාර්ලිමේන්තුවේදී පළමු වරට රැස් වූ අවස්ථාවේදී තවදී නියෝජනය සමසභාපති ලෙස වෛද්‍ය පද්මනාදන් සත්‍යලිංග මහතා තෝරාපත් කරගනු ලැබුණා කියලා මේකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් සුදුසාට සුදුසුකම් ලැබිලා තියෙනවා. ආබාධිත ප්‍රජාවගේ නියෝජනය වෙනුවෙන් තමයි ලංකාවේ ප්‍රථම වතාවට මහජන නියෝජිතයෙක් විදිහට පාර්ලිමේන්තුවට ආවේ. ඉතින් ඔබට මතක ඇති මේ දයාසිරි ජයසේකරලා වගේ අය මේ සුගත් වසන්ත සිල්වා ගැන කරලා තිබුණු පහුගිය කාලේ කරපු ප්‍රකාශ සම්බන්ධව ඉතින් මෙච්චර කාලයකට පාර්ලිමේන්තුවේ වෙච්ච නැති නියෝජනයකට අවස්ථාව දීලා තියෙනවා. ඉතින් මේ අවස්ථාවට ගැළපෙන පරිදි ඒ ප්‍රජාවගේ අත්‍යවශ්‍ය දේවල් වෙනුවෙන් ඔහුට පෙනී සිටීමට හැකියාව ශක්තිය ධෛර්යය ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. මේකත් එක්කම හෙට රිලව් ගණන් කරන සීන් එක තියෙනවා. ඉතින් රිලව් ගණන් ගන්න හැමෝම ලෑස්තිලා ඉන්න. ඒකට හැමෝගෙම සහයෝගය දෙන්න. ඒකත් එක්කම මේ සත්ව සංගණනයට අදාළ ලේඛන මුද්‍රණයට මිලියන 2.4ක් කියලා මේක නිවුස් එකේ සඳහන් කරලා තියෙනවා. මේක කලාම් ටයිම්ස් වාර්තා කරලා තියෙන්නේ. කෘෂිකර්ම අමාත්‍යාංශයේ 15 වෙනිදා භෝගවලට හානි කරන සතුන් පිළිබඳ සංගණනයක් පැවැත්වීමට අවශ්‍ය පියවර ගෙන. මේ සඳහා මුද්‍රණය කළ පත්‍රිකාවට අනුව එම සත්ව සංගණනය 8 සිට 8.5 දක්වා පැවැත්වෙනවා කියලා සඳහන් කරලා තියෙන්නේ. මේ සඳහා වැය වුණු මුදල රුපියල් 24,78,000ක් වැය වුණා කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. පත්‍රිකාවකට සත 30ක මුදලක් වැය වුණා කියලා කෘෂිකර්ම අමාත්‍යාංශය තමයි සඳහන් කරලා තියෙන්නේ. ඉතින් මේකෙදි කෘෂිකර්ම අමාත්‍යවරයා කියලා තිබුණා මේක එකවර සාර්ථක කරගන්න බැරි වෙයි අපිට දෙතුන් පාරක් කරන්න වෙයි. නමුත් අපි දෙතුන් පාරක් කරලා හරි මේකේ සාර්ථකත්වයට යන්න ඕන කියන එක කෘෂිකර්ම අමාත්‍යවරයාගේ පැත්තෙනුත් කියවුණා. ඉතින් මේකට සෑම සියලු දෙනාගේම සහයෝගය ලබා දීලා මේ වැඩසටහන අපි ඉදිරියට ක්‍රියාත්මක කරගමු. මොකද මේ ප්‍රශ්නේ අපි කොහොම හරි විසඳ ගන්න ඕන එකක්. ඉතින් මේ ප්‍රශ්නේ විසඳ ගන්න අදාළ කටයුතු කාරණා සෑම සියලු දෙනාගේම සහයෝගයෙන් කරගමු කියන ඉල්ලීම අපිත් මේ අවස්ථාවේදී කරනවා. විදේශ පුවතක් වෙත අපි අවධානය යොමු කරමු. ඔබට මතක ඇති 10 වෙනිදා පාකිස්තානයේ ට්‍රේන් එක හයිජැක් කරා. මේ ට්‍රේන් එක හයිජැක් කරන වෙලාවේ ඒකේ මගින් 400ක් පමණ සිටියා කියලා තමයි වාර්තා වෙන්නේ. ඒ හා සබැඳි පුවතක් වෙත තමයි අවධානය යොමු කරලා තියෙන්නේ. මේකත් නිවුස් 19 තමයි වාර්තා කරලා තියෙන්නේ.
ප්‍රාණ අපේටගත් දුම්රිය මගින් 346ක් මුදාගෙනය කියලා තමා සඳහන් කරලා තියෙන්නේ. පාකිස්තානයේ සටන්කාමී පිරිසක් ප්‍රාණ අපේටගත් දුම්රිය මගින් 346 දෙනෙකු මුදාගෙන තිබෙනවා. බලුචිස්තාන් ප්‍රාන්තයේ ක්වෙටා සිට පේෂවර් බලා ධාවනය කෙරුණු ජෆාර් එක්ස්ප්‍රස් දුම්රිය 11 වෙනිදා කැරලිකරුවන්ගේ ග්‍රහණයට ලක් වුණා කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. එම අවස්ථාවේ දුම්රිය සිටි මගින් සංඛ්‍යාව 400කට අධිකයි. පැය 48ක් තුළ දේශපාලන සිරකරුවන් පිරිසක් නිදහස් නොකළොත් මගී සහ දුම්රිය සමග පුපුරවා හරින බවට සටන්කාමීන් අනතුරු අඟවලා තිබුණා. පාකිස්තාන ආරක්ෂක අංශ නිවේදනය කළේ දැඩි පරිශ්‍රමයක් දරා සිවිල් ලෙසින් මුදා ගැනීමට හැකි වුණා කියලා. දුම්රිය අත්පත් කරගත් සටන්කාමීන් 33 දෙනාම ඝාතනය කළ බවත් පාකිස්තාන් බලධාරීන් සඳහන් කරලා තියෙනවා. දෙපාර්ශ්වය අතර ඇති වූ වෙඩි හුවමාරුවේදී ප්‍රාණ අපකරුවන් 27 දෙනෙකු මිය ගොස් තිබෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. බ්ලොක් විමුක්ති හමුදාව නැමැති අදාළ කැරලි කරුවන් පිරිස මෙම දුම්රිය මාර්ගයේ පුපුරවා හැරීම හේතුවෙන් ආරක්ෂක අංශ එම ප්‍රදේශයට ළඟා වූයේ දැඩි අසීරුතා මැද්දේ කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. ඉතින් සුවිශේෂී ප්‍රාණ අපකරුවන් මුදා ගැනීමේ මෙහෙයුමක් ඉතින් තමන්ගේ පුද්ගලික දේවල් වෙනුවෙන් අහිංසක ජනතාව අපේට තබා ගැනීම කවුරු කොහොම කරත් කිසිසේත්ම අනුමත කළ නොහැකි කාරණයක්. ඉතින් මේ වගේ ත්‍රස්ත කණ්ඩායම් ලෝකෙන් අතුගා දැමීම සඳහා අවශ්‍ය අදාළ වෙන පියවර සියලුම රටවල් එක් වෙලා ගත යුතුයි කියලා අපි විශ්වාස කරනවා. ඉතින් ඒ පුවතත් එක්ක අදට අපි වෙබ් පත්තරේ වැඩසටහන මෙතනින් අවසන් කරනවා. සාම්ප්‍රදායික සීමාවෙන් එහා පත්තරේ බලන්න හෙටත් එන්න මේ නෙවඩාන් වෙබ් පත්තරේ.